එන හැම දිනකටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි දීඝනිකායේ මහා නිදාන සූත්‍රය කියලා අවසන් කළේ. මහා නිදාන සූත්‍රයට පස්සේ තියෙන දීඝනිකායේ මහා පරිනිබ්බාන සූත්‍රය. ඒ සූත්‍රය අපි සම්පූර්ණයෙන් මීට කලින් කියෙව්වා අවස්ථාවකදී. ඉතින් ඒ නිසා නැවත ඒක කියවන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. බුදුරජාණන් පිරිනිවන් පාන අවස්ථාවේම දේශනා කරපු තව සූත්‍රයක් තියෙනවා ඊගාවට මහා සුදස්සන සූත්‍රය කියලා. ඒක තමයි අපි අද කියවන්න යන්නේ. මේ මහා සුදස්සන සූත්‍රය බුදුරජාණන් දේශනා කළේ පිරිනිවන් පාන සැතපීලා ඉඳගෙන. ඒ පිරිනිවන් මංචකේ සැතපීලා ඉඳගෙන තමයි මේ සූත්‍රය දේශනා කළේ. ඉතින් දැන් ඔන්න ආනන්ද ස්වාමීන් වහන්සේ කියනවා මා විසින් මෙසේ අසන ලදී. එක් කලක පිරිනිවන් සමයේ භාග්‍යවතුන් වහන්සේ කුසිනාරා නුවර සමීපයේ වූ මල්ල රජුන්ගේ උපවත්තන නම් සල්වනෙහි යමා සල්රුක් අතර වැඩවසන සේක. ඒ කියන්නේ අර සල්ගස් පේලි දෙකක් තිබුණේ. මේ පේලි දෙකේ ප්‍රධාන සල්ගස් දෙකක් තිබුණා. ඒ දෙක අතර තමයි මේ ඇඳ බුදුරජාණන්සේ පිරිනිවන් පාපු ඇඳ පනවලා තිබුණේ. ඒකේ රජවරු පාවිච්චි කරපු ආසනයක්. රජවරුන්ගේ උද්‍යානයක් නේ. ඉතින් ආන්නේ එහි සැතපීලා ඉඳගෙන තමයි බුදුරජාණන්සේ මේ කියන සූත්‍රය දේශනා කළේ. Okay. Everybody, and with the permission of the Venerable Sangha, we are going to read next sutta from the Nikaya. Since we have already done the Mahaparinibbana Sutta some time ago, and those things are available. Part 2 again. We are going to start reading Mahasudassana Sutta, Sutta number 17, and this is Sutta the Buddha preached while he just before his final passing away. So this is the setup of the story as recorded in the sutta itself. Thus have I heard, once the Blessed One was staying at Kusinara in the Mallas Sal Grove shortly before his final Nibbana between the twin sal trees. එතකොට එකල්ලි ආනන්ද තෙරුණෝ භාග්‍යවතුන් වහන්සේ කරා එළඹුණහ. එළඹිලා බුදුරජාණන්ට ගෞරවයෙන් වැඳලා පැත්තකින් හිටියා. එකත් පස්සේ ඉඳගෙන ආනන්ද තෙරුණෝ බුදුරජාණන්ට කියනවා වහන්සේ භාග්‍යවතුන් වහන්සේ ගල් සෙල් ආදියෙන් විසම වූ ශාකා නගරයක් වූ මේ කුඩා නුවරදී මේ කුඩා නගරයේදී පිරිනිවන් පාන් නැති නොපාත්වා මේ කුඩා නගරේ බුදුරජාණන්සේ පිරිනිවන් පාන්න එපා. බුදුරජාණන් වහන්සේ චම්පා රජගහ සාවත්ති සාකේත කෝසම්බි බරණැස ආදී මහා නගර තියෙනවා. මේ නගරයක භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පානසේක්වා. ඒ නගරවල තථාගතයන් වහන්සේ කෙරෙහි විශේෂයෙන්ම පැහැදුණු බොහෝ ශාස්ත්‍රීයෝ ඉන්නවා. රජපෞල් ඉන්නවා. බමුණු මහසල් ඉන්නවා. ඒ කියන්නේ බ්‍රාහ්මණ උසස් පෞල් වල අය ඉන්නවා. ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේගේ සිරුරට පූජා කරන්නා. ඒ කියන්නේ බුදුරජාණන්සේගේ අවසන් කටයුතු ඉතාම උසස් ආකාරයෙන් ඒගොල්ලෝ කරાવી කියලා සැලකලා. ඒතකොට බුදුරජාණන්සේ දේශනා කරනවා ආනන්දේනි කුඩා නුවරකයි කියලා. ගල් පර්වත ඇති විෂම නගරයකයි කියලා, අතු නගරයකයි කියලා මෙහෙම කියන්න එපා කියලා ඔන්න මේ විස්තරය ඊගාවට කියනවා. Venerable Ananda came to the Blessed One, saluted him, sat down to one side and said, how does he address the Bhagavan? Bhagavantan Ma Bhante Bhagava. Bhante, may the Blessed One not pass away in this miserable little town of water and dog, and right in the jungle in the back of Bio. Bhante, there are other great cities such as Champa, Rajagaha, Savatthi, Saketa, Kosambi or Varanasi. In those places there are wealthy Khatriyas, Brahmins and householders who are devoted to the Tathagata, and they will provide for the Tathagata's funeral in proper style. Ananda, do not call it a miserable little town of water and dog.
right in the jungle in the back of beyond. Once upon a time, ආනන්ද මම ඉස්සර වෙච්ච දෙයක් කියන්න. පෙර වූවක් කියමි. ආනන්ද ඉස්සර අභිෂේක කරන ලද මුහුද කෙළවර කොට ඇති සතර මහා දිවයිනට අධිපති වූ සියලු සතුරන් දිනු, ඒ කියන්නේ සතුරුන්ව පරාද කළ ජනපදවල තහවුරු බවට පැමිණි සත්‍රුවණින් යුක්ත වූ මහා සුදස්සන නම් රජෙක් විය. ආනන්දේනි මේ කුසිනාරාව මහා සුදස්සන රජුගේ කුසාවතී නම් රජදහන විය. ආනන්දේනිය කුසාවතී රජදහන ඉස්සර නැගෙනහිර පැත්තේ ඉඳන් බටහිර පැත්තට 12 යොදුනක් විය. උතුරේ ඉඳන් දකුණට 7 යොදුනක් පළල විය. ආනන්දේනි කුසාවතී රජදහන සමෘද්ධද, හැම සැපතින් පිරුණේද, බොහෝ ජනයන් නැත්තේද, මිනිසුන්ගෙන් ගැවසුනේද, සුභික්ෂද විය. ආනන්දේනි දෙවියන්ගේ ආලක මන්දානම් රාජධානී යම්සේ සමෘද්ධිමත්ද, හැම සැපවලින් පිරුණේද, බොහෝ ජනයන් නැත්තේද, යකුන්ගෙන් ගැවසුනේද. යකු කියලා කියන්නේ දෙවියෝ. මේ චාතුම් මහරජික දිව්‍ය ලෝක හතරෙන් එකක් ගැන මේ කියන්නේ. ආලක මන්දාව කියන්නේ වෙස්සවනගේ නගරය, වෙස්සවනගේ රාජධානිය. සුභික්ෂත්වේද, එසේම ආනන්දේනි කුසාවතී රාජධානිය සමෘද්ධද, සියලු සැපතින් පිරුණේද, බොහෝ ජනයන් නැත්තේද, මිනිසුන්ගෙන් ගැවසුනේද, සුභික්ෂද විය. ආනන්දේනි කුසාවතී රාජධානිය රෑ දාවල් ඇත් හඬින්, අස් හඬින්, රේ හඬින්, බෙර හඬින්, මිහිඟු බෙර හඬින්, වීණා හඬින්, ගී හඬින්, යාළුව එන්න කියන ප්‍රිය හඬින්, කස්තලු හඬින්, ඒ කියන්නේ කස්තාල කියලා සංගීත උපකරණයක් තියෙනවා. ඒ හඬින් කන්න බොන්න එන්න, කන්න බොන්න වැනි දස හඬින් පිරීලා තිබුණා. ඉස්සර කුසිනාරාව ඒ වගේ. ඒ සක්විති රජුරෝ ඉන්න කාලේ. Once upon a time, Ananda, King Mahasudassana was a wheel-turning monarch, a rightful and righteous king who had conquered the land in 4 directions and ensured the security of his realm. And this King Mahasudassana has this very Kusinara under the name Kusavati as his capital. So this Kusinara was called Kusavati and it was his capital. It was 12 yojanas long from east to west and 7 yojanas wide from north to south. Kusavati was rich, prosperous and well populated, crowded with people and well stocked with food. Just as Deva city of Alakamanda is rich, prosperous and well populated, crowded with different yakas or the kind of spirits. නෑ ඒ යක්ක කියලා කියන්නේ මේ දෙවියන්. Yeah, but you can call spirits that's nothing like bones. You can call them. Now Alakamanda is the capital, one capital of 4 great kings. Yeah. So Alakamanda is the Chatur Maharajika divine world. So normally demons or spirits are not
that much meritorious being. Like Trideva, you can call three spirits. So Aradeva, okay. Anyway, the word spirit denotes kind of low kind of beings, no? Not like divine beings. No, it doesn't, not necessary. It can mean both, but like Holy Spirit is also called Holy Spirit. Holy Spirit, no problem. Everybody knows Holy Spirit is holy. But normal spirits are not that much holy. Because what you call Dumadeva, you call them natural spirits. Yes, but now you know Alakam, the important place is, this place is like Alakamanda. Alakamanda is Kuera's abode, Kuera's city. So Kuera's city must have very meritorious beings. That's why I said that. Okay, it's well stocked with food, and so was the royal capital of Kusavati. And the city of Kusavati was never free from 10 sounds by day or night. The sound of elephants, horses, carriages, kettle drums, side drums, lutes, singing, cymbals, and gongs, and the cries of eat, drink, and be merry as the bells. ආනන්දේනි කුසාවති රාජධානියේ සත් පවුරකින් පිරිකෙවුනේ. ඒ කියන්නේ පරික්ෂේප කළ ප්‍රාකාර 7කින් වට කරලා තිබුණා. ඔවුන් අතරින් එක් පවුරක් රන් මුවාවිය. එක තාප්පයක් රත්තරන්. එකක් රිදී මුවාවිය. එකක් වෙරළු මිනි මුවාවිය. එකක් පලිඟු මුවාවිය. එකක් රත්මිනි මුවාවිය. එකක් නැසිරිගල් මුවාවිය. එකක් සියල් රුවන් මුවාවිය. අන්න එහෙම සත්රුවණින් වටකර ප්‍රාකාර 4කින් ආරක්ෂා වෙලා තිබුණේ මේ කුසාවතී නගරය. හැබැයි ඒ ප්‍රාකාර රන් රිදී මුතු මැණික් ඒ වෑන් හදපු ප්‍රාකාර. ආනන්දේනි කුසාවතී රාජධානියේ 4 වර්ණයන් සම්බන්ධ දොරවල් ඌහ. එක දොරක් රන් මුවාවිය. ඒ කියන්නේ කුසාවතීට ඇතුල් වෙන දොරටු 4ක් තියෙනවා. එකක් රත්තරන් දොරටුවක්. එකක් රිදී මුවාවිය. එකක් වෙරළු මුවාවිය. වෛදූර්ය මාණික කියලා කියන වෙරළු මුවාවිය. එකක් පලිඟු මුවාවිය. එක් දොරක් එක් දොරෙහි පුරුෂ ප්‍රමාණ 3ක්. ඒ කියන්නේ 15 ශ්‍රියණක් වට වූ පුරුෂ ප්‍රමාණ 3ක් 15 ශ්‍රියණක් යටට සිටවන ලද උසින් 12 පුරුෂ ප්‍රමාණ 60 රියන්නු සතක් ඉන්ද්‍රකීලයෝ බිම කැන සිටවන ලද්දා. දැන් ඉන්ද්‍රකීල කියන්නේ ඔය ලොකු කණු නගරවල තියෙන නගරයේ සංකේත වශයෙන් හැමතැනම තියෙනවා ඒවා. ආන්නේ වගේ ඉන්ද්‍රකීල 7 තිබිලා තියෙනවා දොරටු 4. ඒවා ප්‍රමාණය හිතන් බුදුරජාණන්සේ හරියටම කියනවා. ඒ ඉන්ද්‍රකීලවල ස්වභාවය තමයි පොළොවට යටට විශාල ප්‍රමාණයක් යවලා තමයි උඩට තියෙන්නේ. ඒ මොකද හොල්ලන්න බෑ. දැන් අපි කියන්නේ යතින්ද කීලෝ පටවින් සිතෝ සියා කියලා. මේ කියන්නේ 4 දිගින් එන වාතයෙන් සොලවන්න බෑ ඒවා. අන්න ඒක එහෙම වෙන්නේ ඒවා ගොඩාක් යටට කැනලා හිටවලා තියෙන නිසා. අන්න ඒ විදිහේ ඉන්ද්‍රකීල තිබිලා තියෙනවා දොරටු 4. The royal capital Kusavati was surrounded by 7 encircling walls. One was of gold, one of silver, one beryl, one crystal, one ruby, one emerald, and one all sorts of gems. And the gates of Kusavati were of 4 colors, one gold, one silver, one beryl, and one crystal. And before each gate were set 7 pillars, 3 or 4 times a man's height. One was of gold, one of silver, one beryl, one crystal, one ruby, one emerald, one of all sorts of gems. ආනන්දේනි කුසාවතී රාජධානිය තල් රුක් සත් පෙලින් පරික්ෂිප්ත විය. ඒ කියන්නේ තල් ගස් පේලි 7කින් වට කරලා තිබෙනවා. එක් තල් රුක් පෙලක් රන් මුවාවිය. එකක් රිදී මුවා කියන වචෙන් දන්නවනේ මය කියන එක. රන් මුවා කියන්නේ රන්මය. රන් වලින් හදපු රන් වලින් හැදුණු එක් තල් ගස් පේලියක්.
එකක් රිදී වලින් හැදිලා. එකක් වෙරළු මිනිමුවා එකක්. එකක් පලිඟු වලින් හැදිලා. එකක් රත්මිනි වලින් හැදිලා. එකක් මැසිරිගල් මසාරගල්ල කියලා පාලින්නේ මැසිරිගල් කියන જાතියෙන් හැදිලා. එකක් සියලු රත්න වලින් සියලු වටිනා දේවල් වලින් හැදිලා. රන්මුවා තල්රුක කඳ රන්මුවාය. ඒ කියන්නේ රත්තරන් තල් ගහේ කඳ රත්තරන්. කොළද ගෙඩිද රිදීය. රිදී තල් ගස්වල කඳ රිදීය කොළයි ගෙඩි රත්තරන්. වෙරළු මුවා තල් ගස්වල කඳ වෙරළු මිනි වලින් කොළද ගෙඩිද පලිඟු. පලිඟු මුවා තල් ගස්වල කඳ පලිඟු කොළද ගෙඩිද වෙරළු මිනි. රන්මිනි වලින් හදපු තල් ගසේ රන්මිනි කඳ නමුත් කොළ ගෙඩි මැසිරිගල්. මැසිරිගල් මුවා තල් ගහේ කඳ මැසිරිගල් නමුත් කොළයි ගෙඩි මැසිරිගල් මුවා. ඒ වගේම සියලු රත්තරන් සියලු රුවන් වලින් හැදිච්ච තල් ගහේ කඳ සියලු රුවන් කොළද ගෙඩිද සියලු රුවන්. ආනන්දේනි සුළඟින් සැලුණු ඒ තාල වෘක්ෂ පන්තියින්ගේ මිහිරි වූ සිත් තලවන්නා වූ කමනීය වූ සිත මත් කරන්නා වූ හඬක් වෙයි. ඒ කොළ සෙලවෙනකොට සංගීතයක් පිට වෙනවා. ගස්වල ඒ රන් රිදී මැණික් වලින් හැදිච්ච ගස්වල කොළ සෙලවෙනකොට සංගීත රාවයක් යනවා. ආනන්දේනි ඇඳීම් ලිහිල් සුමුස්නා ලද මැදුම් පමන ගන්නනු පිණිස මොනවට පුන පුනා තලන ලද ඊතා සමත් වායුවන් විසින් වයන ලද පංචාංගික තූර්යාගේ යම්සේ මිහිරි ඒ කිව්වේ ඊටාම හොඳට වීණාව අර වයලින් එක හොඳට හරිගස්සලා ඒක වාදනය කරනකොට වීණා වාදනය කරනකොට ඒයින් නික්මෙන හඬ වගේ හඬක් තමයි හුළඟට ඒ ගහේ ගස්වල කොළ සෙලවෙනකොට එන්නේ. ආනන්දේනි ඒ සමයේ කුසාවතී රාජධානියේ සුරා සොඬ වූ පුන පුනා සුරා බොන කිසියම් දූර්ත කෙනෙක් වූවාහුද ඔහු ඒ සුළඟින් සැලුණු ඒ තල් රුක් පෙළවල හඬින් අත්පා සොලවා නටමින් ක්‍රීඩා කළා. ඒ සුළඟට ඒ තල් ගස්වල කොළ සෙලවිලා එන සංගීතයෙන් සුරා බොන අය නැටුවලු ඒ සංගීතයට අනුව. මේ ලෝකේ අපි දකින ලෝක චූටි කොටසක් තව ලොකු ලෝක තියෙනවා මේ ලෝකේ. Kusavati was surrounded by 7 rows of Palmyra trees of the same materials. So, gold trees had gold trunks with silver leaves and fruit. Silver trees had silver trunks with gold leaves and fruit. Beryl trees had beryl trunks with crystal leaves and fruit, and crystal trees had crystal trunks and beryl leaves and fruit. Ruby trees had ruby trunks and emerald leaves and fruit, and emerald trees had emerald trunks and ruby leaves and fruit. Violet trees of all sorts of gems were all the same as regards trunks, leaves, and fruit. The sound of the leaves stirred by wind was lovely delight, so sweet and intoxicating, just like that of the 5 kinds of musical instruments played in concert by well-trained skillful players. And Ananda, those who were libertines and drunkards in Kusavati had their desires assuaged, were sobered up by the sound of the leaves in the wind. ආනන්දේනි මහසුදස්සන රජ සත්‍රුවනින්ද සතර 이르දියකින්ද යුක්ත විය. කවර සත්‍රුවණක්දයත් ආනන්දේනි ඒ 15ක් පොහෝදා සුවඳ දියෙන් හිස සෝදා නාලා සමාදන් වූ පෙහෙවස් ඇතුව මහඟු පහයි ඒ කියන්නේ සුන්දර විශාල ප්‍රාසාදේ මතු මහලට පැමිණි මහසුදස්සන රජුට දහසක් අර ඇති නිම්වලලු සහිත නැඹ මඩලු සහිත නොයෙක් අයුරින් පිරිපුන් වූ දිව්‍යමය වූ සක්‍රුවන පහළ වේ. චක්‍ර රත්නය පහළ වුණා. චක්‍රය කියන්නේ රෝදේ වගේ පෙරලෙන. එය දැක්මෙන් මහසුදස්සන රජුට මේ සිත විය.
පුණු 15ක් පොහොයදා ඉස සෝදා නහා පෙහෙවස් සමාදන් කොටගෙන මතුමහල් තලයට පැමිණුන් ශක්තිය රජුට දහසක් අර ඇති නිම්වලලු සහිත නැබමඩල සහිත මේ සියලු ආකාරයෙන් පිරිපුන් දිව්‍යමය චක්‍ර රත්නය පහළවන්නේ නම් ඔහු සක්විති රජු වෙති. මේ මා විසින් අසන ලද්දේය. මම සක්විති රජෙක් වන්නේම් දෝයි. මේ රජුරු අහලා තිබුණා සක්විති රජෙක් නම් මෙහෙමයි හැටි කියලා. ඉතින් අර සක්‍රුවන පහළුණාම රජුරවන්ට හිතුණා තමන් ගැනම මම සක්විති රජෙක්ද දන්නේ නැහැ කියලා. Okay. The king Mahasudassana was endowed with the 7 treasures and the 4 properties. What are the 7? Once on a fast day of the 15th, when the king had washed his head and gone up to the veranda on top of his palace to observe the fast day, the divine real treasure appeared to him. Thousands fold, complete with, I don't know what this is, fellow, hub and all I don't know some pronunciation. දහසක් අර ඇති නිම්බලලු සහිත නැබමඩලු සහිත. නිම්බලල කියන්නේ පෙරිෆරල්. නැබ කියන්නේ සෙන්ටර් එක. Yeah, appurtenances. On seeing it, King Mahasudassana thought, I have heard that when a duly anointed Kshatriya king sees such a wheel on the fast day of the 15th, he will become a wheel-turning monarch. May I become such a monarch? ඊට පස්සේ ඒ මහසුදස්සන රජුරුව ආසනයේ නැගිටලා උත්තරාසංගේ ඒකාංශ කළා වමතින් කෙන්ඩිය අරගෙන බවත් සක්‍රුවන පෙරලේවා. බවත් සක්‍රුවන සතර මහා දිවයින දිනා දේවායි කියා දකුණතින් සක්‍රුවනට දිය ඉස්සේය. ආනන්දිනී එකල්හි ඒ සක්‍රුවන පෙර දිගට පෙරලින. නැගෙනහිර පැත්තට ඒ රෝදේ කැරකෙන්න පටන් ගත්තා. මහා සුදස්සන රජ සිවුරංග සේනා සමග ඒ අනුවම නික්මුණේය. ආනන්දිනී යම් පෙදෙසක සක්‍රුවන පිහිටියේද රැඳී සිටියේද, ඒ කියන්නේ පිහිටියාද රැඳී සිටියාද, මහා සුදස්සුන් රජ සිවුරංග සෙනග හා එහි නවාතැනට එළඹියේය. ආනන්දේනි පෙරදිග යම් පිළිමල්, ඒ කියන්නේ විරුද්ධ රජ කෙනෙක් වූවද ඔහු මහා සුදස්සන රජු කරා එළඹ මහරජාණනි වඩින්න, මහරජාණනි ඔබගේ වැඩීම ඉතාම හොඳයි, මේ ඔබගේ අපට අනුශාසනා කළ මැනවයි කීය. මේ රජුරෝ ගියාම ඒ රටවල රජවරු මේ බොහොම සන්තෝෂ වෙලා ඔබ වහන්සේ ආපු එක ඉතාම හොඳයි, මේ රට ඔබට අයිති කියලා ඒ රජුරවන්ට දෙනවා. මේ මහා සුදස්සන රජුරවන්ට තමන්ගේ රාජ්‍ය දෙනවා. වැඩි යහපත මේ ඔබගේ අපට අනුශාසනා කළ මැනවයි කීය. මහා සුදස්සන රජ ඔවුන්ට ප්‍රාණඝාත කරන්න එපා, හොරකම් කරන්න එපා, කාමයේ වර්ධව හැසිරෙන්න එපා, බොරු කියන්න එපා, මත්පැන් බොන්න එපා කියලා එහෙම අවවාද කළා. ඔබලා පරිභෝග කළ විදියටම ඉදිරියටත් මේ රට පරිභෝග කරන්න. ඔබලාගේ රට ඔබලාම පරිභෝග කරන්න. හැබැයි අර පහ කරන්න එපා කියලා කියනවා. ඒ විදිහටම නැගෙනහිර පැත්තේ යම්තාක් රජවරු ඉන්නවා නම් ඒ සියලුම රජුරුවරු සුදස්සන රජුරුවන් අනුව යනවා. සුදස්සන රජුරුවන්ට අනුකූල වෙනවා. ඊට පස්සේ ශක්‍රුවන පෙරදිග මුහුදට බැස යලි ගොඩ නැග දකුණු දිසට පෙරලින. ඊට පස්සේ දකුණට පෙරලෙනවා. දකුණු දිග මුහුදට බැස පෙරලා ගොඩ නැග බටහිර දෙසට පෙරලෙනවා. බටහිර දෙසට මුහුදට ගිහිල්ලා ආයි ගොඩ නැගලා උතුරු දිශාවට පෙරලෙනවා. මහා සුදස්සන රජ සිවුරංග සෙනගහා ඒ අනුවම යනවා. ආනන්දේනි යම් පෙදෙසක සක්‍රුවන නතර වෙනවද මහා සුදස්සන රජ සිවුරංග සේනාව සමග නතර වෙනවා. ආනන්දේනි උතුරු දිග යම් අර විදිහටම උතුරු පැත්තට ගියාම හතර පැත්තෙම ඒ ඉන්න රජවරු මහා සුදස්සන රජුරුවන් ඉතාම සාදරයෙන් පිළිගන්නගෙන ඒගොල්ලන්ගේ රටවල් මහා සුදස්සන රජුරුවන්ට බාර දෙනවා. මහා සුදස්සන රජුරුව ඒගොල්ලන්ට කියනවා ඕගොල්ලෝ ප්‍රාණඝාත කරන්න එපා, හොරකම් ඒවා කරන්න එපා, පන්සිල් රැකගෙන ඕගොල්ලන්ගේ රටවල් පාලනය කරගෙන ඉන්න කියලා
කියනවා. ඊට පස්සේ ඒ ක්‍රමයට ආනන්දේනී ඒ සක්‍රුවන මුහුද කෙලවර කොට තියෙන මහ පොළොව දිනා උසාවති රාජධානියට පෙරලා අවුත් මහසුදස්සන රජුගේ අන්තఃපුරයේ දොර විනිස මණ්ඩල ඉදිරියේ කියන්නේ විනිශ්චය කරන තැන විනිශ්චය මණ්ඩලය කියන්නේ නඩුව අහන තැන ඉදිරියේ අන්තఃපුරය හොබෝමි අන්තঃපුරයට සුන්දරත්වයක් ගෙන දෙමින් අකුර ගැසූ කලකසෙයින් සිටියේ නතර වෙලා හිටිනවා. ආනන්දේනි මහා සුදස්සන රජුට මෙබඳු සක්‍රුවණක් පහළ වී. අන්න ඒ විදිහට චක්‍ර රත්නය පහළ වුණා මහා සුදස්සන රජුට. ඔය සක්විති රජුරෝ කියන්නේ ඔන්න වගේ කෙනෙක්. මුළු ලෝකෙම යාට අයිති වෙනවා. ඉන නිසා. හරි. Okay. Then rising from his seat, covering one shoulder with his robe, the king took a gold vessel in his left hand, sprinkled the wheel with his right hand, and said, "May the noble wheel treasure turn, may the noble wheel treasure conquer." The wheel turned to the east, and King Mahasudassana followed it with his fourfold army. And with whatever country the wheel stopped, the king took up residence with his fourfold army. And those kings who faced him in the eastern region came and said, "Come, your majesty, welcome, we are yours, your majesty, rule us, your majesty." And the king means Mahasudassana. yes. And then the king, meaning the Mahasudassana king, said, "Do not take life, do not take what is not given, do not commit sexual misconduct, do not tell lies, do not drink strong drink, and be moderate in eating." And those who had faced him in the eastern region came. Moderate in eating කියලා කියනවා. Yeah, no, he has a note saying it's smart. මේක එහෙම කියලා නැහැ. මේක තියෙන්නේ මුසාන බන්ත මජ්ජං පාතබ්බ. යතා බුත්තංච බුඤ්ජතාති. That is misunderstanding. Yata buttanta bunjatati means the way you consume your country, consume same way in future. Okay. So the moderate in eating is Not at all. translation. Yes, yes. The way you consume your country. What? No, because the word bunjati can means consuming anything. So those kings consume their countries. Like the way you used it before, use it same way, but do these good things and be under me. He didn't say it because they are already open. He told you like stay the kings. What happened here was the translator has not correctly understood these Pali terms. Yata buttancha bunjatati. That means rule the way you ruled before. Okay, he has no. Eat according to eating. The exact meaning is doubtful. See another note. And another note. Because mattanyutacha battasmin Yeah, is it's in different. Patimokka. That is different. Yeah, I thought it's Mattanyutacha No. because ඒ කියන්නේ රට ඉස්සෙල්ලා පාලනය කරපු විදිහයි භාවිතා කරපු විදිහයි. දෙකම and the English, other English translator translated this as rule in moderation. සිංහලෙන් කියන්නේ තොප වැළඳූ පරිදිම මත්හිත රට වැළඳිය යුතුය. ඉස්සර රට කාපු විදිහටම ආයෙත් රට කන්න කියලා තමයි තේරෙන්නේ සිංහලෙන් කියන්නේ. So in Sinhala they have this similar word. So they say eat the country same way you have been eating it before. ඒ විදිහටම පරිවර්තනය කරනවා. ඒ කියන්නේ පාලියෙන් තියෙන්නේ ලොකෝනේ රට පාලනය කරපු විදිහට පාලනය කරන්න කියන අදහස. ඔව් ඒක තමයි. ඒක මේ ඉංග්‍රීසියට ගනිද්දී පොඩි අර භෝජනීය මාත්‍රාඥතාවය කියලා වරදවා වටහා ගත්ත ගතිය තියෙනවා. කණ්ඩ කියලා. ඒක කාලම් දාපි. Okay. ඊගාට But you read this one also. And when the wheel had plunged into the eastern sea, it emerged and turned south.
And King Mahasudassana followed with his fourfold army, whose kings become his subjects. Having plunged into the southern sea, it turned west, and having plunged into the western sea, it turned north. And King Mahasudassana followed it with his fourfold army, and again, every time they offered to be his subjects, and he taught them the same advice. And those who had faced him in the northern region became his subjects. Then the wheel treasure, having conquered the lands from sea to sea, returned to the royal capital of Kusavati and stopped before the king's palace as he was trying a case. And this is also probably strange. Anyway, as if to adorn the royal palace, and this is how the wheel treasure appeared to King Mahasudassana. දැන් සක්විති රජුරවන්ට සත්රුවණක් තියෙනවානේ. ඒ සත්රුවණෙන් පළවෙනි රුවණ ගැන තමයි ඔය කිව්වේ. ඒ කියන්නේ සක්රුවණ, චක්‍ර රත්නය කියලා සිංහලෙන් කියන්නේ. ඊට පස්සේ ඇත්රුවණ ගැන දැන් කියන්නේ. Do they have the same thing about the case or not in the same? No, it is actually said රජුගේ විනිශ්චය මණ්ඩලයේ ඉදිරියේ. ඒ කියන්නේ court. Okay. Court That ඉදිරියේ. makes much better. So in the kind of like what is it called? Like throne room, we call it throne room, and hangs there as a kind of symbol of the king, something. ඒක hang නෙවෙයි. ඒක ඉස්සරහා හිටියා. මට තේරෙන්නේ. පොළොවේ ඉස්සරහා අකුර ගැසූ කලකුනේ. හෙල්ලෙන්නේ නැතුව තදින් ඊටා හිටියා. ඒ කියන්නේ දැන් ඒ රටේ නීතිය තමයි පංචශීලය. ඒකයි අර විනිශ්චය කරන තැන ඉස්සරහා ඒක ඒ චක්‍ර රත්නය ඊටා හිටියේ. පංචශීලයෙන් තමයි රජුරෝ රට පාලනය කරන්නේ. So it was not floating but stuck in the ground. Stuck in the ground. Okay. As a sign of the rules, like that is like a righteous kingdom thing. ඊට පස්සේ So this is the first of the 7 prayers. ආනන්දේනි මහා සුදස්සන රජුට සිරුර මුළුල්ල සුදු, ඒ කියන්නේ මුළුමනින්ම සුදු කය සත්තැනකින් පොළොව පහස්න 이르දිමත් අහසින් යන උපෝසත කුලයට අයත් ඇත් රජෙකු ඇත්රුවණක් පහළ විය. එය දැකීමෙන් ඉදින් හීලෑ බවට පැමිණියේ වීනම් ඒකාන්තයෙන් යහපත් වූ ඇත් යානයකයි මහා සුදස්සන රජුට සිත පැහැදිනි. ආනන්දේනි ඉක්බිත්තෙන් ඒ ඇත්රුවණ බොහෝ කලක් මොනවට හික්මුණු සොඳුරු අජානීය ඇතෙක් යම්සේද එසේම හික්මුණු බවට පැමිණියේ. දැන් රජුරවන්ට ඒ ලස්සන සුදු ඇතාව දැක්කාම හිතුණා මෙයා හීලයක් කෙනෙක් නම් හොඳ වාහනයක් කියලා. ඒ රජුරවන්ගේ අදහසටම අනුව ඒ ඇතා හික්මුණු කෙනෙක් බවට පත් වුණ හැටයි වගේ පෙනී හිටියා. ආනන්දේනි සිද්ධ වෙච්ච දෙයක් කියන්න. මහා සුදස්සන රජුට ඒ ඇත්රුවන විමසන්න හිතුණා. මෙයා මේක හැටි කොහොමද කියලා. පෙරවරු වේලේ ඌ අරා උදෑසන වෙලාවේ සක්විති රජුරෝ ඌගේ පිටට නැගලා ගොස් මුහුද හිම් කොට ඇති මුළු පොළොව වටා ඇවිද මුහුද දක්වා මුළු පොළොව වටේම ඇවිදලා කුසාවති රාජධානියට ආපහු එනවා උදේ භෝජන වැළඳීම සඳහා. මුළු පොළොව වටේ ගිහිල්ලා ආයි එන්න පුළුවන් කෑම කන්න ගෙදෙට්ට උදේ වගේ. උදේ කෑම කන්න එන්න පුළුවන්. එච්චරට මේ ඇතාට අහසින් යන්න පුළුවන්. ආනන්දේනි මහා සුදස්සන රජුට මෙබඳු ඇත්රුවණක් පහළ වුණා. අන්නේ ඇත්රුවණක් පහළ වුණා. Then the elephant treasure appeared to King Mahasudassana, pure white of 7-fold strength. This is the wonderful power of traveling through the air. A royal tusker called Uposatha. Seeing him, the king thought, what a wonderful riding elephant. If only he could be brought under control. And this elephant treasure submitted to control just like a thoroughbred that had been trained for a long time. And once the king to try him mounted the elephant treasure at crack of dawn and rode him from sea to sea, returning to Kusavati in time for breakfast. And that is how the elephant treasure appeared to King Mahasudassana. Sir, no, was born, Yeah. elephant.
ඊගාට ආනන්දෙනි මහා සුදස්සන රජුට අශ්රුවණක් පහළ විය. ඔහුගේ මුළු ඇඟම සුදුයි. කළු හිසක් ඇති. ඇඟ සුදුයි හිස කළුයි. මුදු තන බඳු කෙහෙ ඇති. මෘදු තුන කියලා මුදු තන බබුස් තන කියලා තෘණ වර්ග තියෙනවා. ඊටාම ඒ සිනිඳු තන වගේ උගේ ලොම්. ඉදුමත් 이르දි තියෙනවා. අහසින් යන්න පුළුවන්. වලාහක නම් අශ්ව රජු. වලාහක අශ්ව රජෙක්. කියන්නේ වලාකුළු අතරින් යන්න පුළුවන් අශ්ව රජෙක්. ඌව දැකලා රජුරවන්ට හිතුණා මෙයා මේ හික්මිච්ච කෙනෙක් නම් හොඳ යානයක් නේ කියලා. රජුරන්ගේ හිතේ අශ්වයා දැකලා පැහැදුනා. ඊට පස්සේ අශ්වයාත් බොහෝම හික්මිච්ච කෙනෙක් වගේ පෙනී හිටියා. එතකොට දැන් පෙනී දැමුණු බවට පත් වුණා. ආනන්දේනි සිද්ධ වෙච්ච දෙයක් කියමි. ආනන්දේනි මහා සුදස්සන රජ එම අශ්වන විමසනුවේ පෙරවරු සමෙහි ඌ අරා. කියන්නේ උදෑසන ඌගේ පිටට නැගලා මුහුද කෙළවර ඇති පොළොව වටා ගොස් කුසාති රාජධානියටම පෙරලා આવුත් උදේ බොජුන් වැළඳී. උදේ කෑම කන්න අශ්වයා පිටේ නැගලා මුළු ලෝකේ වටේ රවුමක් ගිහිල්ලා උදේට කෑම කන්න එන්න පුළුවන් නැති කෙනෙක්. From sea to sea, does it mean the whole world? Probably. Yes. Yeah, but the world probably is different. අපි හරියටම මේ බුදුරජාණන් වහන්සේ මිනිස්සුන්ට කියන්න ඕන විදිහට තමයි කියලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දැක්ක විදිහ තමයි මේ. ඒ ගැන අපිට මොකුත් කියන්න විදියක් නැහැ. So that's why it says sea to sea. I like to say sea to sea, not the whole world. Not sure. දැන් අපි උතුරට ගියොත් දැන් ඉන්දියාව කියමුකෝ. ඉන්දියාවේ උතුරට ගියොත් ඉතින් North Pole එකට යන්න වෙනවා. දකුණට ගියොත් දැන් තියෙන ලෝකේ ලංකාවේ මාතර පැත්තට යන්න වෙනවා. නේ? නැගෙනහිරට ගියොත් අර සයිබීරියාව පහු කරගෙන රුසියාවේ කෙළවරට යන්න වෙනවා. බටහිරට ගියොත් මෙහි යුරෝපේ පහු කරලා ස්පාඤ්ඤය පෘතුගාලය මේ පැත්තට යන්න වෙනවා. අන්නේ වගේ මේ සක්විති රජුරුවන්ගේ මේ ඇත්රුවන චක්‍ර මේ රුවන් වලට මුළු ලෝකයම විෂය වෙනවා. කොහොමද කියන්නේ මුළු ලෝකයම පරිභෝග කරනවා සක්විති රජු. ඇයි එහෙම කියන්නේ? දැන් සක්විති රජුරුව ඉන්නේදී තව රජෙක් හිටියොත් ඒ වගේ බලගතු මේ රජුරුවන්ට සුවසේ ඉන්න බෑ සැපසේ. හරියත් එක තරංගයක් තියෙනවානේ. සක්විති රජුරුව කියන්නේ එහෙම තරංගයක් නැති කෙනෙක්. සතුරෙක් නෑ යාට. තරංගකාරයෙක් නෑ. So then the horse treasure appeared to King Mahasudassana. What they call the crow's head color? Sabbaso Kala Siso. Munja Kala Siso? You are asking such? Yeah. Black head. Yeah. So this completely black head like a crow's color. I don't know why he said crow. Dark mane. This is the wondrous power of traveling through the air. A royal stallion called Valahaka. And the king thought, and then the same is repeated. It's good if it's tame, and it became automatically tame like the best tamed horse. And then, as a test, he went from one sea to the other sea and came before the battle. ඊට පස්සේ මිනිරුවන කියන එක ඊගා විස්තර කරනවා. ආනන්දේනි මහා සුදස්සන රජුට මිනිරුවනක් පහළ විය. එය සොඳුරු පිරිසිදු ආකාරයෙහි උපන්නේ. අටස් මොනවට පිළියම් කරන ලද අර මණික් ගලක පැති 8ක් තියෙනවානේ. ඒවා හොඳට ඔපදාලා පැහැදිලි වූ විශේෂයෙන් පහන් වූ සියලු අයරින් සම්පූර්ණ වූ වෙරළු මිනික. වෙරළු මිනි කියන જાති එකක්. ආනන්දේනි මේ මිනිරුවනේ එළිය හාත්පස යොත්තක් තැන් පැතිර පැවැත්වේ. යොත්තක් කියන්නේ යෝජන. යොදුනක් දුර මේ මණිකේ එළිය විහිදෙනවා. ආනන්දේනි පෙර වූ දෙයක් කියමි. මහා සුදස්සන රජුට මේ මිනිරුවන විමසන්න ඕන වුණා. සිවුරංග සෙනග සන්නාහ සන්නද්ධ කොට මිනිරුවන දද මුදුනට නංවා. මේ මිනිරුවන දජේ උඩට තියලා රෑ ඝන අඳුරෙහි නික්මුණේය. සේනාවත් එක්ක රෑ ඝන අඳුරේ නික්මුණා යන්න. ආනන්දිනි හාත්පස ගම් කෙනෙක් වූහුද ඔහු දහවලයි හඟන්නාහු ඒ එළියෙන් වැඩ ආරම්භ. ඒ රජුරෝ යනකොට මිනිරුවන
තියාගෙන දද කෙලවරේ වටේ පිටේ ගම්වල මිනිස්සු වැඩ පටන් ගත්තා මේ දවල් වෙලා ඉර පායලා කියලා. ආනන්දේනි මහසුදස්සන රජුට මේ බඳු මිනිරුවණක් පහළ විය. So we have 3. So number 4, the jewel treasure appeared to King Mahasudassana. It was a beryl, pure, excellent, well cut into 8 facets, clear, bright, unflawed, perfect in every aspect. The luster of this jewel treasure radiated for an entire yojana around it. And once the king, to try it, went on night maneuvers on a dark night with his 4-fold army, with the jewel treasure fixed to the top of his standard. All who lived in the villages around started their daily work, thinking it was daylight. And that is how the jewel treasure appeared to King Mahasudassana. ඊගාට ආනන්ද ස්ත්‍රී රුවන ආනන්දිනි මහසුදස්සන රජුට විශේෂයෙන් රූ ඇති දැකුම් කළු සිත පහදවන උතුම් පැහැසපුවෙන් යුක්ත ඊතා නොඋස් ඒ කියන්නේ ගොඩාක් උසත් නැති ඊතා නොමිටි ගොඩාක් මිටිත් නැති ඊතා කෙට්ටු නොවු ගොඩාක් කෙට්ටුත් නැති ඊතා තර නොවු ඊතා කළු නොවු ඊතා සුදු නොවු මිනිස් පැහැසපුව ඉක්ම වූ දෙව් පැහැසපුවට නොපැමිණි. කියන්නේ මිනිස් ස්ත්‍රියකට වඩා ලස්සනයි. හැබැයි දිව්‍ය ස්ත්‍රියකුත් නෙවෙයි. ස්ත්‍රියක් වූ ස්ත්‍රී රුවන පහළ විය. අන්න ඒ වගේ ස්ත්‍රියක් පහළ වුණා. ආනන්දිනි ඉඹුල් පුලුණෙහි හෝ කපු පුලුණෙහි සෙයින් ඒ ස්ත්‍රී රුවනගේ මොලොක් පහස වේ. ඒ ස්ත්‍රිය අන්න ඒ වගේ ඉඹුල් පුලුණ හරි කපු පුලුණ වගේ ඉතා මොලොක් ස්පර්ශයෙන් යුක්තයි. ආනන්දිනි සීත සමයේ ස්ත්‍රී රුවනගේ ගාත්‍රය උණුසුම් වේ. සීත කාලෙදී ඒ ස්ත්‍රී රත්නේ පාද ගාත්‍ර කියන්නේ පාද උණුසුම් වෙනවා. උෂ්ණ සමයේ සිසිල් වෙනවා. ආනන්දේනි ස්ත්‍රී රත්නයාගේ කයින් සඳුන් සුවඳ හමයි. මුවින් මහනෙල් මල් සුවඳ හමයි. ආනන්දේනි ස්ත්‍රී රත්නය මහා සුදසුන් රජුට කලින්ම නැගී සිටිනුයේ. වතාවත් නිමවා පසුව හිඳුනේ. මම හිතන්නේ පස්සේ නිින්දට යනවා කියනවා. පසුව හිඳුනේ. ඉතිරද රාඤ්ඤෝ මහා සුදස්සන කුබ්බට්ටායිනි හොසි පච්චා නිපාතිනි. ඔව් පසුව හිඳුනේ කියලා. කුමක් කරම්දයි විමසා කරනුවේ. රජුරන්ට මොනවද අවශ්‍ය කියලා විමසලා කරනවා. රජුට මනවඩන දෑම කරනුවේ. රජුරෝ කැමති දේවල් විතරමයි කරන්නේ. ප්‍රිය භස්ම තෙපලනුවේ. හොඳ මිහිරි ආදරණීය වචන විතරමයි කතා කරන්නේ. ආනන්දනී ස්ත්‍රී රුවන සිටිනුදු මහා සුදසුන් රජ ඉක්ම නොහැසිරෙන්නේ. ඉතින්වත් වෙන කෙනෙක් ගැන හිතන්නේ. කයින් එසේ හැසිරීමක් කොයින් ලැබේද? ආනන්දේනි මහා සුදස්සන රජුට මෙබඳු ස්ත්‍රී රත්නයක් පහළ වී. Then the woman treasure appeared to King Mahasudassana, lovely, fair to see, charming, with lotus-like complexion, not too tall, not too short, not too thin, not too fat, not too dark, not too fair, of more than human, deva-like beauty, and the touch of the skin of the woman treasure was like cotton or silk, and her limbs were cool when it was hot and warm when it was cold. Her body smelt of sandalwood and her lips of lotus. This woman treasure rose before the king and retired later, and was always willing to do his pleasure, and she was pleasant of speech. And this woman treasure was not unfaithful to the king even in thought, much less in deed. And that is how the woman treasure appeared to the king Mahasudassana. ඊට පස්සේ ආනන්දේනි මහා සුදස්සන රජුට ගැහැවිරුවනේ. එහෙනම් ගෘහපති රත්නයක් පහළ වුණා. යමක් හිමියන් නැත්තාවුද නිධාන දක්නේද එසේ වූ කර්ම විපාකජ දිවසක් ඒ ගැහැවිරුවන තියෙනවා. එයාට තියෙනවා නිධාන් පේන S2. ඒ කියන්නේ මේ අර විනිවිද බලන්න පොළොව විනිවිද බලන්න පුළුවන්. පොළොව ඇතුලේ තියෙන මැණික් අර නිධානේ ඔක්කොම පේනවා. ඔහු මහා සුදස්සන රජුගේ ගාවට ගිහිල්ලා දේවයන් වහන්සේ
ඔබ මන්දෝත්සාහවන්න. ඔබට ධනෙන් කටයුතු දෑ මම ධනෙන් කර දෙන්නෙමි. ඔබ ධනෙ හම්බ කිරීම ගැන උත්සාහවත් වෙන්න එපා. ඔබතුමාට යම් තාක් ධනෙ අවශ්‍ය නම් මම ඒව ගෙනත් දෙන්නම් ඔබතුමාට කියලා කිව්වා. එතකොට ඔන්න ආනන්දේනි වෙච්ච දෙයක් කියන්න ඉස්සර. ඒ මහා සුදස්සන රජුට එම ගැහැවි රුවන විමසන්න ඕනුණා. ඕන වෙලා නැවක නැග ගංගා නදිය මැද දිය පහරට බැස ගැහැවි රුවන බනවා. දැන් ගංගා මැද්දට ගිහිල්ලා නැවකින් අර ගහපති රත්නයට කතා කරලා කිව්වා ගැහැවිය මට අමු රණින් හා සුද්ධ කළ රණින් ප්‍රයෝජන ඇතයි කියලා කිව්වා. මහරජුනි එසේ වේනම් එක්තරකට නැව එළඹේවා හේකිය. එහෙමනම් රජතුමනි එක ඉවුරකට නැව ගෙනියන්න කියලා කිව්වා. ගැහැවිය මෙහිදී මට හිරණ්‍ය ස්වර්ණයෙන් වැඩක් ඇත කියලා රජු කිව්වා. රජු කිව්වා මට මේ දැන්මම ඕනේ රත්තරන් කියලා. ආනන්දේනි ඒ කල්ලියේ ගැහැවිරු වන දෝතින් දිය ස්පර්ශ කොට හිරණ්‍ය ස්වර්ණයෙන් පිරුණු සැලියක් ඔසවාගෙන මහා සුදස්සන රජුට මහරජුනි මෙතකින් සෑහේද මෙතකින් කටයුත්ත කරන ලද්දේද මහරජ මෙතකින් ඔබ වචනේ පිදුනේදයි කීය. රත්තරන් පුරෝපු කලයක් රජුරවන්ට දීලා කිව්වා රජතුමනි මම ඔබගේ අවවාදය නියෝගය කළාද මෙතකින් කියලා ඇහුවා. මහා සුදස්සන රජ ගැහැවිය මෙතකින් සෑහේ. දැන් ඇති මෙතකින් කටයුත්ත කරන ලදී. මෙතකින් මා වචන පිදිනයි කීය. ආනන්දිනි මහා සුදස්සන රජුට මෙබඳු ගැහැවි රුවණක් පහළ විය. Then the household treasure appeared to King Mahasudassana with the divine eye, which as the result of karma he possessed. He saw where treasure owned and ownerless was hidden. He came to the king and said, "Have no fear, your majesty. I will look after your wealth properly." And once the king, to try him, went on board a ship and had it taken to the current in the middle of the Ganges. Then he said to the householder treasure, "Householder, I want some gold coin." "Well then, sire, let the ship be brought to one bank. I want the gold coins here." Then the householder touched the water with both hands and drew out a vessel full of gold coins, saying, "Is that enough, sire?" "Will that do, sire?" And the king said, "That is enough, householder, that will do. You have served me enough." And that is how the household treasure appeared to King Mahasudassana. ඊට පස්සේ පරිනායක රත්නේ තවද ආනන්දේනි පඬිත වූ ව්‍යක්ත වූ ප්‍රකෘති ප්‍රඥා ඇති මහා සුදස්සන රජු කරා එළඹවිය යුත්තන් එළඹවන බැහැර කළ යුත්තන් බැහැර කරවන්නට සමර්ථ පරිනායක රත්නය පහළ විය. රජුරෝ ගාවට කාවද යවන්න ඕන, රජුරෝ ගාවට යවන්න හොඳ නැත්තේ කවුද කියලා එයාට තෝර බේර ගන්න පුළුවන්. එතෙ මේ මහා සුදස්සන රජු කරා එළඹ දේවිනි ඔබ මන්දෝත්සාහ වන්න මම රට අනුශාසනා කරමි එසේ කීය. රජුරෝ අනුශාසනා කරන්න මහන්සි වෙන්න එපා. මම ඔබ වහන්සේ වෙනුවෙන් රටට අනුශාසනා කරලා දෙන්නම්. ආනන්දේනි මහා සුදස්සන රජුට මෙබඳු පරිනායක රත්නයක් පහළ විය. මහා සුදස්සන රජ මේ ශත්‍රුවණින් සමන්විත විය. ඔන්න ඔය ශත්‍රුවන් තියෙන එක්කෙනාට තමයි ශක්තිති රජුරෝ කියලා කියන්නේ. මතක තියාගන්නේ ශත්‍රුවන් මොනවද? චක්‍ර රත්නය, ඇත් රත්නය, අස් රත්නය, මණික් රත්නය, ස්ත්‍රී රත්නය, ගෘහපති රත්නය සහ පරිනායක රත්නය. මෙන්න මේවා තියෙන එක්කෙනාට තමයි ශක්තිති රජුරෝ කියන්නේ. Then the counselor treasure appeared to Mahasudassana. He was wise, experienced, clever, and competent to advise the king on how to proceed with what should be proceeded with, and to withdraw from what should be withdrawn from, and to overlook what should be overlooked. He came to the king and said, "Have no fear, your majesty, I shall advise you." And that is how the counselor treasure appeared to King Mahasudassana and how he was equipped with all the 7 treasures. So the 7 treasures were the wheel, elephant, horse, jewel, lady, householder and advisor. ඊට පස්සේ මේ රජුරවන්ට 이르දි තියෙනවා. ආනන්දේනි මහා සුදස්සන රජුට 4 이르දි
කෙනෙක් තියෙනවා. මොනවද ඒ හතර? ආනන්දේනි මේ මහසුදස්සන රජ විශිෂ්ට රූප ඇත්තේ. අතෘප්තිකර දසුන් නැති. ඒ කියන්නේ යා දිහා බලා ඉඳලා ඇතිවීමක් වෙන්නේ. දක්නට සුදුසු වූයේ දුටුවන් පහදවනි සෙසු මිනිසුන්ට වඩා අතිශයින්ම උතුම් පැහැසටහනින් සමන්විත විය. ආනන්දේනි මහසුදස්සන රජ මේ පළමුවන 이르දියෙන් සමන්විත විය. So here they call them properties, but in Pali it's Iddhi. ඉද්දි සමන්නාගතම. Again, Ananda, King Mahasudassana was endowed these 4 special powers, or almost like magical powers. What are they? Firstly, the king was handsome, good to look at, pleasing, with a complexion like the finest lotus, surpassing other men. And one of these words in Sinhala is read like unput downable book or food you can't stop eating. So the one of these words means like you can't stop looking at the person, how big that might be. ඊගාට ආනන්දේනි මහසුදස්සන රජු සෙසු මිනිසුන්ට වඩා දීර්ඝායුෂ ඇත්තේ. බොහෝ කල් සිටුනේ. ඒක තමයි දෙවෙනි 이르දිය. The second special power was he was long-lived, outliving all other men. ආනන්දේනි මහසුදස්සන රජු ආබාධ නැත්තේ, රෝග නැත්තේ, ඊතා සීතද නොවූ, ඊතා උෂ්ණද නොවූ, සෙසු මිනිසුන්ට වැඩි තරම් වූ සම ලෙස ආහාර පැසවන උදරාග්නියෙන් සමන්විතය. ආනන්දේනි මේ තුන්වෙනි 이르දිය. මහසුදස්සන රජුගේ ආහාර දිරවීම ඊටාම හොඳින් සිද්ධ වෙනවා. ඒකින්ද එයා ඊටාම නිරෝගී. Thirdly, he was free from illness, free from sickness, with a healthy digestion, less subject to cold, and he than that of other men. ඉතින් පොඩ්ඩක් කියලා නතර කරමු. තවද ආනන්දේනි මහසුදස්සන රජු බමුණනටද ගැහැවියනටද ප්‍රියද මනාපද වේ. ආනන්දේනි පියා පුතුණට යම්සේ ප්‍රියත් මනාපත් වේද. එසේම මහසුදස්සන රජ බමුණන්ටත් ගෘහපතියන්ටත් ප්‍රියද මනාපද වේ. ආනන්දේනි මහසුදස්සන රජුට බමුණෝ ගෘහපතියෝ ප්‍රියමනාපද වූහ. ආනන්දේනි යම්සේ පියාට පුත්‍රයෝ මහත් ප්‍රියමනාපද අන්නේ වගේ. දැන් තාත්තා දරුවන්ට තාත්තාව ප්‍රියයි වගේ තමයි රටේ ඉන්න මිනිස්සුන්ට මේ රජුරුවන්ව බ්‍රාහ්මණයෝ ගෘහපතියෝ ඒගොල්ලන්ට මේ රජුරුව ඉතාම ප්‍රියයි. තව චුට්ටක් කියන ආනන්දේනි ඉස්සර වෙච්ච දෙයක් කියනවා. පෙර දවස මහසුදස්සන රජු සිවුරංග සෙනගින් උපලක්ෂිතව උයන් බිම බලා නික්මුණේය. ආනන්දී එකල්හි බමුණෝත් ගෘහපතියෝත් මහසුදස්සන රජු කරා එළඹ දේවේනි යම්සේ අපි බොහෝ වේලාවක් ඔබ දැකගත හැකි වන්නමෝද. එසේ නොයුව වඩින් දේවයන් වහන්සේ අපිට ඔබව ගොඩාක් බලා ගන්න හෙමින් යන්න කියලා කිව්වා. ඔබ වහන්සේ ඉක්මනට ගියොත් අපිට ඔබ වහන්සේව බලා ගන්න බෑ. ඒක හෙමින් යන්න. ආනන්දේනි මහසුදස්සන රජුද රියදුර අමතා රියදුර යම්සේ මම බ්‍රාහ්මණ ගෘහපතියන් විසින් බොහෝ වේලා දක්නා ලැබුණු හැකි වන්නේද. එසේ සෙමෙන් රිය පදවව කියලා කිව්වා. ආනන්දේනි මහසුදස්සන රජ මේ සතර 이르දියෙන් සමන්විතය. Fourthly, he was beloved and popular with Brahmins and householders. Just as a father is beloved by his children, so he was with Brahmins and householders. And they were beloved by the king as children are beloved by their father. Once the king set out for the pleasure park with his fourfold army, and the Brahmins and householders came to him and said, "Pass slowly by, sire, that we may see you as long as possible." And the king said to the charioteer, "Drive the chariot slowly so that I can see these Brahmins and householders as long as possible." Thus King Mahasudassana was endowed with these 4 properties, or these special powers. ඔය අද කාලේ උනත් යම් ප්‍රමාණයකට මේවා තියෙනවා. දැන් ඉංගලන්තේ එලිසබෙත් රැජින එහෙම යනවා නම් මිනිස්සු ගොඩාක් දහස් ගණන් පාර දෙපැත්තේ ඉන්නවනේ බලන්න රැජින බලන්න කියලානේ. දැන් ලංකාවට රැජින ආවොත් එහෙම මිනිස්සු දහස් ගණන් යනවා රැජින බලන්න. රැජිනගේ මහා මුතු වෙනම ලස්සනකුත් නැති වෙයි. රැජින බලන්න යනවා. ඒ පින නිසා තමයි එහෙම වෙන්නේ. එහෙනම් මේ අද දවසේ අපි මෙතකින් සමාප්ත කරනවා. No, the Marketa said like these days you have a bit something similar
like when the Queen Elizabeth came to Sri Lanka or was in England, many people came to see her. So, දැන් එයාගේ කාර් එක යනවා බලන්න මිනිස්සු ගොඩාක් පාර දෙපැත්තට එනවා. රැජින විතරක් නෙවෙයි දැන් දලයි ලාමා හැම එනවා කියලා කිව්වොත් එහෙම මිනිස්සු ගොඩාක් එනවා එයාව බලන්න. ඉතින් ඒ නලු නිලියන් ගැනත් එහෙම තියෙනවා. එහෙම ඉතින් ඒගොල්ලන්ගේ පින නිසා තමයි එහෙම වෙන්නේ. so because of they get more trouble. No. පින හැමතිස්සෙම දෙන්නේ සැපය. trouble ගැන දෙන්නේ power. If you want to go somewhere fast and you cannot,